හෙලෝ ගයිස්, ඕන ඉතින් අද අරන් ඇවිල්ලා තියෙන්නේ ලංකාවේ ළඟදිම රිලීස් වෙන්න තියෙන සුපිරිම සුපිරි බස් ගේම් එකක් ගැන වීඩියෝ එකක්. හරි ඉතින් ගයිස් අපි ඊළඟට ගත්තාම මේකේ තියෙන ග්‍රැෆික් ක්වොලිටි එක නම් සුපිරියටම සුපිරි. මේක ඊට පස්සේ බලා ගන්න පුළුවන් වෙනවා අපිට දැන් මේ රෑ දවල් වෙන විදිය. ඒකත් සුපිරියටම සුපිරි. ඉතින් ලංකාවේ මේ දක්වා හැදුණු සුපිරිම ග්‍රැෆික් තියෙන ගේම් එක මේක කියලා මට කියන්න පුළුවන්. ඒ වගේම මේකේ ලංකාවේ ෆුල් මැප් එකම තියෙනවා කියලා දෙනවා කියලා තමයි මේ වීඩියෝ එකේ නම් තියෙන්නේ. ඒ හින්දා මේකේ සයිස් එක මං හිතන විදියට MB 350 550ක් ඔය වගේ වෙයි. ඊට පස්සේ දැන් පේන්නේ මේ එයාලා ඩෙවලොප් කරන ගමන් ඉන්න ගත්ත ක්ලිප් එකක්. ඉතින් මේක මාරම මහන්සියක් වෙලා හදන ගේම් එකක් වෙන්න ඕනේ. ඒ වගේම බස් එකේ කස්ටමයිස් කරන විදිහක් තියෙනවා. ඉතින් සුපිරියටම අපිට බස් එක කස්ටමයිස් කරගත්ත හැකි වෙයි. බස් එකේ ක්වොලිටි නම් සුපිරියටම තියෙනවා. ඉතින් මේ ගේම් එක අගෝස්තු නොවැම්බර් ඔය මාසවලදී රිලීස් වෙන්න පුළුවන්. ඉතින් මේ ගේම් එක රිලීස් වුණාට පස්සේ ගේම් ප්ලේ එකකින් ආයේ අපි හම්බෙමු. ඉතින් මේක සුපිරිම සුපිරි ගේම් එකක් වෙයි. සාමාන්‍යයෙන් නොවැම්බර් වලදී තමයි රිලීස් වෙනවා කියලා තියෙන්නේ. ඉතින් අදට ඔච්චරයි කතා කරන්න තියෙන්නේ. ආයෙ නම් ආයේ වීඩියෝ එකකින් හම්බ වෙමු.